අද මම ඔයගලන්ට බ්‍රයිඩල් මේකප් එකක් කියලා දෙන්නයි යන්නේ. ලස්සන ගර්ල් කෙනෙක් ඉන්නවා. අපි එයාට සුදු ප්‍රොප් එකක් අඳින්නයි බලාපොරොත්තු වෙන්නේ. ඒක නිසා සුදු සිල්වර් වලට යන ඇඳුම් නිර්මාණයකට ගැලපෙන මේකප් එකක් තමයි මම දැන් කරන්න හදන්නේ. අපි ඉස්සෙල්ලාම මූණේ තියෙන ලප කැලල් වහගන්න ස්ටික් එකක් පාවිච්චි කරනවා. පාවිච්චි කරනකොට අපි උඩත් යන් ප්‍රමාණයට ගා ගන්න ඕනේ. සමහර විට පෙරක් මනමාලයන්ගේ ඇස් එක කලුවට හිතුනේ. මේකප් එක ලස්සන කරලා ඉන්න කෙනෙකුට ස්ටික් පාවිච්චි කරන්න ඕනේ. ඇහැට උඩ බලන්න කියලා මේ ඇහැට ප්‍රදේශයේ ස්ටික් එක ආලේප කරගන්න ඕනේ. ඊළඟට අපි පැන්කේක් එක පාවිච්චි කරනවා. මෙයාට I303 කියන නම්බර්ස් වලින් පැන්කේක් එක පාවිච්චි කරනවා. ඒකට ඔරියන්ටල් කලර් එකක් ටිකක් මික්ස් කරලා තියෙනවා. ඊළඟට අපි පවුඩර් එකක් පාවිච්චි කරන්නේ. මූණට කරන හැම මේකප් එකක්ම කන් දෙකට, බෙල්ලට, ගෙල ප්‍රදේශයට, පිටුපසට කරගන්න ඕනේ. ඊළඟට අපි අයි මේකප් එකට යන්නේ. විදිහට ඉස්සලාම අයිබ්‍රෝ එක ලස්සනට හැඩ කරලා ඇඳගන්නවා. අයිබ්‍රෝ එකට බ්ලැක් පෙන්සිල් එකක් පාවිච්චි කරන්නේ. ඩාර්ක් බ්‍රවුන් පෙන්සිල් එකක් පාවිච්චි කරලා අයිබ්‍රෝ එක අපි හැඩ කරලා ඇඳගන්නවා. ඊළඟට අපි කජල් එක පාවිච්චි කරනවා. කුඩා ඇස් තියෙන අයට පිටින්, ලොකු ඇස් තියෙන අයට ඇතුළතින්, සාමාන්‍ය ඇස් තියෙන අයට අයිලයින් එකේම අඳිනවා. අපි අයි ෂැඩෝ එක පාවිච්චි කරන්නේ. ලයිට් බ්‍රවුන් එකක් අපි මුළු අයි එක උඩටම පාවිච්චි කරනවා. ලයිට් පින්ක් එක සහ ඩාර්ක් පින්ක් එක පාවිච්චි කරනවා. මුල් කොටසට ලයිට් කලර් එක ආලේප කරනවා. ඩාර්ක් බ්‍රවුන් එකකින් හදා ගන්නවා. අයි ෂැඩෝ කරලා ඉවරයි. අපි අවසානට ගෝල් කලර් එකක් මැදට ගත්තා. ඊට පස්සේ අපි
අඩු අයට අපිට eyelashes පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපි lip liner එක පාවිච්චි කරනවා. lip liner එක pencil එකෙන් අදින්නත් පුළුවන්. මම lipstick එකකින් අදින්නේ dark maroon වගේ එකකින්. pink color lipstick එකක් පාවිච්චි කරන්නේ. පවුඩර් කිරීමක් කරනවා. දවස පුරාම මේකත් එක්ක රැඳිලා තියෙන්න ඕනේ හින්දා. ලස්සන කරනවා.